අපේ රුපියල බිඳ වැටලා කියලා කියන්නේ වැටෙන්න පුළුවන් පහළම තැනට වැටලා තියෙන මේක තවත් පහළට ගෙනියනවා. එක ඩොලර් එකකට රුපියල් 3ක් තිබිච්ච ශ්‍රී ලාංකීය මුදල් ඒකකය අද ඩොලරයට සාපේක්ෂව රුපියල් 200ක පමණ බිඳ වැටීමකට ලක් වෙලා තියෙනවා. රටක් කඩා වැටීමට ප්‍රධාන හේතුවක් තමයි රටක නිෂ්පාදනය කඩා වැටීම. අපේ සිස්ටම් එකේ ප්‍රශ්නයක් තියෙනවානේ. අපේ සිස්ටම් එකේ රටේ නෙමෙයි. අපි රටක් හදන්න කලින් අපි ගොඩනගමු. ලංකාව ශක්තිමත් ආර්ථිකයක් තියෙන රටක් නෙමෙයි. ඇයි එහෙමුනේ? අපි හින්දා. අපි කියන්නේ කවුද? මම හින්දා, ඔයා හින්දා, අපි හැමෝම හින්දා. අපි පිට රටවල් වලින් හාල් වෙනකම් මුහුද දිහා බලන් ඉන්න ජාතියක් බවටපත් වෙලා. මොකද ලංකාවට මෙතෙක් කල් ඩොලර් ලාපු ක්‍රමය ඇවිල්ලා අපේ රටේ ගෑනු ටික අපි පිටරට අරාබියට විකුණලා නම් මේ ලංකාව දිව්වේ. කවදාවත් තමන්ගේ දේ පහළ දාලා කතා කරන්න එපා. අපේ මුදලට යම් වටිනාකමක් තියෙනවා. සල්ලි අච්චු ගහන එක නෙවෙයි මේ උද්දමනය කියන දේ පාලනය කරන්න මේ විසඳුමක් වෙන්නේ. ඒ කියන්නේ සිස්ටම් එක වඩා බලවත්. ඔය සිස්ටම් එකට වඩා බලවත් වෙන්න ඕනේ. ඒ නිසා out of the box හිතන්න. අයිබෝන් ඔබට ප්‍රශ්නයක් ගැටලුවක් වෙලා තියෙන දෙයක් එහෙමත් නැත්නම් පොදුවේ රටටම ප්‍රශ්නයක් වෙලා තියෙන දෙයක් ඔබත් එක්ක කතා බහ කරන මේ යුගයේ වැඩසටහන චරණ ටීවී ඔබ යාළුන්දට ගෙනෙන සීතල ඊතල. So first of all we'll have a look for our 4 speakers today. What is money? ඇත්තටම මේ මුදල කියන්නේ මොකක්ද? අපි දන්නවා අතීතයේ පටන් මුදල් කියන දේ අපි අතර භාවිතයට ලක් වුණා. මුදල් භාවිතා වෙන්න කලින් සමාජයේ භාණ්ඩ හුවමාරුව තුලින් මිනිසා ගනුදෙනු වල නිරත වුණා. යුගයෙන් යුගයේ කාලෙන් කාලේ මේ කාසි නෝට්ටු විදිහට මුදල් භාවිතයට මිනිස්සු පෙළඹුණා. හැබැයි වර්තමානයේ වෙනකොට විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ බොහොම සීක්‍රයෙන් කතා බහට ලක් වෙන දෙයක් තමයි අපේ ආර්ථිකය එන්නෙන්නම පහත මට්ටමකට වැටෙනවා උද්දමනය ඉහළ යනවා ඒ විතරක් නෙවෙයි අපි එන්නෙන්නම ආර්ථික අවපාතයකට ලක් වෙනවා කියලා. ඒත් එක කතා බහට ලක් කරනවා මේ ඩොලරයත් එක්ක ශ්‍රී ලංකාවේ රුපියල සංසන්දනය කරමින් රුපියලේ මිල පහත වැටිලා කියලා. මෙන්න මේ කරුණුත් එක්ක අපි අද හිතුවා සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්න මොකක්ද මේ මුදලේ වටිනාකම කියන්නේ කියලා. සරලවම මේ මුදලේ වටිනාකම ගැන කතා කරද්දී මුදලේ වටිනාකම කියන්නේ අපිට භාණ්ඩයක් හෝ සේවාවක් ලබා ගන්නට ඒ සඳහා හුවමාරු කර ගැනීමට අවශ්‍ය වෙන මුදල. ඉතින් මෙන්න මේ මුදල ඇත්තටම අද වෙන විට වර්තමානයේ වෙන විට නියම වටිනාකමක් තියෙන දෙයක්ද? එහෙම නැත්නම් මේ වටිනාකම දෝලණය වෙමින් කුමක්ද මේ සිද්ධ වෙන්නේ? මෙන්න මේ කරුණු කාරණා පිළිබඳව අද අපි කතා කරන්න සූදානම් මේ කතිකයින් 4 දෙනා එක්ක. So we'll have the first chance to Janithu Liyanage. එක්දස් 948 සිලෝන් එහෙම නැත්නම් ලංකාව නිදහස ගනිද්දී එක US ඩොලර් එකකට ශ්‍රී ලංකන් රුපීස් වශයෙන් ගත්තම අපිට ගෙවන්න තිබ්බේ රුපියල් 3.732යි 1948. හැබැයි අද අපි ඩොලරයක් මිලදී ගන්න ශ්‍රී ලාංකීය රුපියල් වලින් රුපියල් 199ක් 200ක් කියලා කියමුකෝ 200ක් ගෙවන්න ඕනේ. එක ඩොලර් එකකට රුපියල් 3ක් තිබිච්ච ශ්‍රී ලාංකීය මුදල් ඒකකය අද ඩොලරයට සාපේක්ෂව රුපියල් 200ක පමණ බිඳ වැටීමකට ලක් වෙලා තියෙනවා. අපි ලාංකීය වශයෙන් ගත්තම අපි දේශපාලනික වශයෙන් ආර්ථිකමය වශයෙන් අපි හැමදාම බැන් එකනේ කරේ. අද පොඩ්ඩක් මේ මුදලේ වටිනාකම ගැන අද අපි ගැඹුරෙන් කතා කරමු මොනතරම් විදිහට ශ්‍රී ලාංකීය රුපියල අද ජාත්‍යන්තරයේ ඉදිරියේ බිඳ වැටලා තියෙනවද කියන එක ගැන.
විශේෂයෙන්ම දැන් 2021 මේ ග්ලෝබල් පැන්ඩමික් කොවිඩ් වෛරසෙත් එක්ක ලංකාවේ 7.5%කින් මේ රුපියල බිඳ වැටලා තියෙනවා. 7.5%කින් රුපියලක් බිඳ වැටෙනවා කියලා කියන්නේ අතිශයින්ම මම හිතන්නේ කනගාටුදායක තත්වයක් අපේ වගේ රටකට. මොකද ලංකාව කියලා කියන්නේ ප්‍රබල ආර්ථිකයක් හිමි සුරක්ෂිත ආර්ථිකයක් හිමි රටක් නෙමෙයි. එතකොට මේ අවුරුද්ද විතරක් 7.5%කින් ලංකාවේ රුපියල බිඳ වැටෙනවා කියලා කියන්නේ එතන දැවැන්ත ප්‍රශ්නයක් තියෙනවා. මීට සාපේක්ෂව මම හරිම සරල උදාහරණ කිහිපයකින් ලංකාවේ භාණ්ඩ මිල ඩොලරයත් එක්ක වෙනස් වෙච්ච එක ගැන අපි කතා කරමුකෝ. අපි උදාහරණයක් විදිහට ගත්තම 2020 අගෝස්තු වල සීනි ඩොලර් 7.68යි. හැබැයි මේ මුදල 2021 වෙද්දී ඩොලර් 7.91ක් දක්වා ඉහළ ගිහිල්ලා තියෙනවා. එතකොට අල ගත්තම ඩොලර් 1.19ක් වෙච්ච අල 2020 අගෝස්තු අද 2021 අගෝස්තු වෙද්දී ඩොලර් 1.47ක් දක්වා වැඩි වෙලා තියෙනවා. එතකොට මේ ලූණු ඩොලර් 1.10ක් වෙලා තිබිච්ච මේ මුදල අද ඩොලර් 1.68ක් දක්වා වැඩි වෙලා තියෙනවා. මේ ඇවිල්ලා මේ ඉතාමත් හරිම සරල උදාහරණ කිහිපයක්. අපි ගමුකෝ බංගලාදේශය. අපි සෑහෙන්න කතිකාවතක් කියන්නේ නේද මේ බංගලාදේශයෙන් ඇමරිකානු ඩොලර් මිලියන 200කද කොහෙද ලොකු ණයක් අරගෙන අපි අවුරුදු 2500ක දැවැන්ත ඉතිහාසය තියෙන රට මේ ළඟදී බීවෙච්ච මේ බංගලාදේශයෙන් රුපියල් මිලියන 200 ඩොලර් මිලියන 200ක ණයක් ගත්තම රුපියල් මිලියන 200ක් වුණා නම් කොච්චර හොඳද? ඩොලර් මිලියන 200ක ණයක් ගත්තම අපිත් බැලුවා මේ මොකද්ද මේ වෙන්නේ කියලා. අපි ඒ කතාව පැත්තකින් තියලා මේ බංගලාදේශයේ එක බංගලාදේශ ටාකා එකක් අද මේ එක බංගලාදේශ ටාකයකට ලංකාවේ රුපියල් වලින් රුපියල් 2.32ක් ආශ්‍රිත මුදලක් ගෙවන්න ඕනේ. කියන්නේ එක බංගලාදේශ ටාකයකට රුපියල් 2ක් ගෙවන මට්ටමකට ඇවිල්ලා තියෙනවා. මෙන්න මේක තමයි දැන් විස්තරේ. දැන් අපි රටක් විදිහට අපි දන්නවනේ අපේ රුපියල බිඳ වැටලා තියෙන්නේ. අපේ රුපියල බිඳ වැටලා කියලා කියන්නේ වැටෙන්න පුළුවන් පහළම තැනට වැටලා තියෙන මේක තවත් පහළට ගෙනියනවා. ඒක ගැන අවිවාදයෙන් අපි පිළිගන්න ඕනේ. හැබැයි මෙරට බාරගන්න ඉන්න තරුණ ඔබ මම මේ කතා කරන්නේ විශේෂයෙන්ම මේ දැන් පාර්ලිමේන්තුවේ ඉන්න මේ 70 පැනපු 80 පැනපු ඉහළ දූරවල සිටින මේ දූරවල සිටින නායකයන්ට හෝ ඔය කියා ගන්න අපි ඉස්සරට නේ. මම මේ කතා කරන්නේ මේ ලංකාවේ අනාගතේ බාරගන්න ඉන්න තරුණ ඔබට. අපි කොහොමද මේ ලංකාවේ මේ රුපියලක් ගොඩනගනවා නම් ගොඩනගන්න පුළුවන්. ඒකට මම හිතන විදිහට අපිට අධ්‍යාපනය මෙවලමක් කරගන්න පුළුවන්. මේක ගැන කවුරුත් හිතන්නේ අපි කතා කරනවා ව්‍යවසායකත්වයක් ගැන කතා කරනවා. ඒකත් හොඳ මාර්ගයක්. හැබැයි අපිට පුළුවන් අධ්‍යාපනය හරහා ලංකාවට ඩොලර් එන ක්‍රමයක් හදාගන්න. දැන් උදාහරණයක් විදිහට ගත්තම ඕස්ට්‍රේලියාව, නිව්සීලන්ඩ්, එතකොට යුනයිටඩ් කිංඩම්, USA මේ වගේ රටවල් වල ගෝලීය වශයෙන් විශිෂ්ට අධ්‍යාපන ක්‍රමයක් තියෙන නිසා ලෝකෙන්ම මේ රටවල් වලට විවිධ විදේශීය සිසුන් එනවා. දැන් ඕස්ට්‍රේලියාවේ ඔබ විශ්වවිද්‍යාලයකට අධ්‍යාපනය හදාරන්න යනවා නම් ඔබ ඕස්ට්‍රේලියාවේ ඉපදිච්ච ශිෂ්‍යයෙක්ට සාපේක්ෂව විශාල මුදලක් විදේශික නැත්තම් මේ ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට් කෙනෙක් විදියට ගෙවලා යන්න ඕනේ. එතකොට ඒ හරහා අති විශාල ඩොලර් ප්‍රමාණයක් ඕස්ට්‍රේලියාවට එනවා. මේ ඇවිල්ලා අධ්‍යාපනය. මොකද ලංකාවට මෙතෙක් කල ඩොලර් ලාපු ක්‍රමය ඇවිල්ලා අපේ රටේ ගෑනු ටික අපි පිටරට අරාබියට විකුණලා මේ ලංකාව දිව්වේ. මම මේ කියන්නේ එතනින් එහාට අපිට හිතන්න පුළුවන් දෙයක් ලංකාවේ ඩොලර් එකත් උඩට ගේන්න පුළුවන්. ලංකාවේ රුපියල උඩට ගේන්න පුළුවන් ක්‍රමයක්. ඒ වගේම ළඟදී එක්තරා මාධ්‍ය සාකච්ඡාවකදී මේ කැල්ටෙක්ස් ලංකා ආයතනයේ සභාපතිවරයා මම ඉතාමත් ගරු කරන චරිතයක් කිෂු ගෝමස් මහතා එක්තරා අවස්ථාවකදී ප්‍රකාශ කරා මේ ලංකාවේ මේ ව්‍යවසායකයන් ගත්තම අපිට පුළුවන් නම් මේ ඇවිල්ලා මේ අර 6 4 ඒ කියන්නේ අපි ගත්තම රස්සාවන් ගත්තම හැම රස්සාවක්ම උසස්. හැබැයි මේ කමර්ෂල් වැලියු එක වැඩි. ව්‍යවසායකයන් නැත්නම් අපේ ලංකාවෙන් CEOsලා හදලා අපිට පුළුවන් වුණොත් ඒගොල්ලොන්ව පිටරට යවන්න ඒ හරහත් විශාල ඩොලර් ප්‍රමාණයක් ලංකාවට ගේන්න පුළුවන් කියලා එතුමත් එක්තරා ප්‍රධාන මාධ්‍ය සාකච්ඡාවක කරා. ඉතින් මේ යෝජනා මම ඉදිරිපත් කරන්නේ ඔය 60 පැනපු 70 පැනපු ජ්‍යෙෂ්ඨ පුරවැසියන් තමයි. හැබැයි ඔවුන් කවදාවත් රට ගැන හිතුවේ නෑනේ. ඔවුන් මේව ගැන අහලා යම් කිසි දෙයක් කරනවා නම් ඊටාම සතුටුදායකයි. හැබැයි රටේ හෙට දවස වාර ගන්න ඉන්න ඔබටයි මම මේ යෝජනාව ඉදිරිපත් කරේ. ඉතින් අවසන් වශයෙන් කියන්න තියෙන්නේ
අපි මේ බිඳ වැටිච්ච රුපියල ගොඩනගා ගත යුතුයි. එහෙම නැති වුණොත් මේ රුපියලේ මුදලේ වටිනාකම බිඳ වැටිලා ගියොත් එතනදී අනාගත පරම්පරාවට Tamanගේ ජීවිකාව ගෙන යාමේදී අතිශය දැවැන්ත අභියෝගයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. නැත්නම් අපිට අපේ ශ්‍රී ලාංකික රුපියලට සමු දෙන්න කාලයක් උදා වේවි. ස්තුතියි. Thank you very much ජනිතු. ජනිතු කතා කරන්නේ මුලින්ම පටන් ගන්න කතාව මේ ශ්‍රී ලංකාවේ රුපියල අතීතයේ තිබ්බ තැනයි අද වර්තමානයේ තියෙන තැනයි සංසන්දනය කරලා. ඒ සංසන්දනය ඉදිරියට ගෙන අරගෙන එනකොට ඔහු කතා කරන අවසාන වශයේදී මේ බංගලාදේශයේ රුපියලටත් සමවෙන්න බංගලාදේශයේ මුදල් ඒකකය වෙනුවෙනුත් ශ්‍රී ලංකාවේ රුපියල් දෙකක් වියදම් කරන්න වෙන තත්වයකට ශ්‍රී ලංකාව පත් වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට බැලුවාම ඇත්තටම ශ්‍රී ලංකාවේ මුදලේ වටිනාකමට මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ? ඊට පස්සේ ඔහු විසඳුමක් එක්ක එනවා. අපිට අපේ දේශීය දේවල් අගය කරමින් අපිට පුළුවන් නම් විදේශ ආයෝජන ශ්‍රී ලංකාවට ගලාගෙන එන වටපිටාවක් පරිසරයක් අපේ රට තුළ ඇති කරගන්න. ඇත්තටම අපේ රටේ ඩොලර් ගලාගෙන එන ක්‍රමවේද හදා ගන්නට පුළුවන් නම් අපිට පුළුවන් වෙයි මේ මුදලේ වටිනාකමත් එක්ක තියෙන ප්‍රශ්න වලට විසඳුම් හොයන්න. ඔහු බොහොම සරල උදාහරණයක් අරගෙන අපි ජාත්‍යන්තරේ කතා කරන ශ්‍රී ලංකාවට හොඳ අධ්‍යාපන වපසරියක් තියෙනවා. සාක්ෂරතාවයේ අතින් ශ්‍රී ලංකාව ඉතාම ඉහළ මට්ටමක ඉන්නවා. එයි අපිටත් බැරි ඕස්ට්‍රේලියාව එහෙම නැත්නම් යුරෝපයේ රටවල් වගේ ශ්‍රී ලංකාවට විදේශ සිසුන් ගෙන්නගෙන උන්ට අධ්‍යාපනය ලබා දෙන තෝතැන්නක් බවට ශ්‍රී ලංකාව පත් කරන්න. ඔබට ගැටලුවක් ප්‍රශ්නයක් මතු කරමින් මම ඊළඟ කතිකයා දෙසට යොමු වෙනවා. චමාලි පෙරේරා ඔබටයි මේ අවස්ථාව. මුදල් කියන වචනය මේ අපේ ජීවිතත් එක්ක හරි සමීපයි, හරි සම්බන්ධයි. මුදල් කියන දේ ගැන කතා කරනකොට අපේ ඈත අතීතය දිහා බැලුවොත් එහෙම භාණ්ඩ හුවමාරු ක්‍රමයක් එක්ක තිබ්බ ආර්ථික රටාවක් ක්‍රමක්‍රමයෙන් වර්තමානය වෙන විට සම්පූර්ණයෙන්ම මුදල් නෝට්ටු හා කාසි මත හුවමාරු වෙන ආර්ථිකයකට ඇවිල්ලා තියෙනවා. අතීතයේදී රන් රිදී මුතුමැණික් වලින් එහෙම නැත්නම් මැටි ඒ වගේ දේවල් වලින් හුවමාරු කරගත්තු අපේ ආර්ථිකය අද වෙන විට සම්පූර්ණයෙන්ම මුදල් නෝට්ටු හා කාසි මත යැපෙන තත්ත්වයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ මුදල ගැන කතා කරනකොට අද අපේ මාතෘකාව මුදලේ වටිනාකමනේ. මුදලේ වටිනාකම අද වෙන විට අපිට කොයි ආකාරයෙන්ද දැනෙන්නේ? මෙහෙමයි. මුදලේ වටිනාකම ගැන කතා කරනකොට උද්දමනය කියන වචනය හරි අපූර්වවට කතා බහට ලක් වෙන වචනයක්. උද්දමනය කියන වචනේ තේරුම දිහාවට හැරිලා බැලුවොත් එහෙම කිසියම් රටක සිදුවන පොදු බිල මට්ටමේ අකණ්ඩ ඉහළ යාම. කියන්නේ 104ත් 106ත් අතර අගයක උද්දමන අගය පවත්වා ගැනීමට හැකි නම් යම් කිසි රටකට ඒ රට හොඳ ආර්ථික තත්ත්වයකට එහෙම නැත්නම් හොඳ ආර්ථිකයක් තියෙන රටක් විදිහට පිළිගන්නවා. පැහැදිලිවම උද්දමනයත් එක්ක තව වචන දෙකක් ඇඳෙනවා. ඒ දෙක ගැන පැහැදිලි කරොත් අවදමනය. අවදමනය කියන්නේ රටේ උද්දමන අගය 100% වඩා අඩු අගයක් ගන්නවා නම් අපි ඒක හඳුන්වනවා අවදමනය කියලා. අත්‍යෝද්දමනය මේකත් එක්කෙන තව වචනයක්. අත්‍යෝද්දමනය කියන්නේ රටක උද්දමන අගය මාසයක් ඇතුළත 150කට වැඩි අගයක් යනවා නම් එයා අපේ අත්‍යෝද්දමනයක් කියලා හඳුන්වනවා. මෙය රටකට ඉතාමත්ම හිතකරයි. ඔබට අපේ ලෝක ඉතිහාසය අරගෙන මේ උද්දමනය වැඩිවීම නිසා ලෝකයේ මුහුණ දුන් අර්බුද ගැන කතා කරනකොට සිම්බාබ්වේ රාජ්‍ය දිහාවට අවධානය යොමු කළ යුතුමයි. 1980 අප්‍රේල් මාසයේදී සිම්බාබ්වේ රාජ්‍ය සම්පූර්ණයෙන් නිදහස ලබා ගන්නවා. හැබැයි 1990 අගභාගය වෙනකොට සිම්බාබ්වේ ආර්ථිකය සම්පූර්ණයෙන් අඩපණ වෙන තත්ත්වයකට එනවා. හේතුව වෙන්නේ ඔවුන්ගේ මුගාබේ පාලනයත් එක්ක ඔවුන් සුදු ජාතිකයන් සතුව තිබුණු වගා කරපු ඉඩම් සම්පූර්ණයෙන් අත්පත් කරගන්න හරි කලහකාරී මේ ක්‍රියාපටිපාටියක් අනුගමනය කරනවා. ඒත් එක්ක ඔවුන්ගේ නිෂ්පාදන ආර්ථිකය කියන දේ සම්පූර්ණයෙන්ම කඩා වැටෙනවා. ඔන්න රටක් කඩා වැටීමට ප්‍රධාන හේතුවක් තමයි රටක නිෂ්පාදනය කඩා වැටීම. සිම්බාබ්වෙට අන්න එතන තමයි ඔවුන්ගේ ආර්ථික තත්ත්වය පිරිහීමට මූලිකම හේතුව වුණේ. මේ හරහා භාණ්ඩවල මිල අතිශය ඉහළ ගියා. විරකියාව වැඩි වුණා. මිනිස්සුන්ගේ ක්‍රය ශක්තිය අඩු වුණා. ක්‍රය ශක්තිය කියන්නේ මිනිස්සුන්ට සල්ලි වියදම් කරලා බඩු භාණ්ඩ ගන්න තියෙන හැකියාව හරිම අඩු තත්ත්වයකට ආවා. මුගාබේ පාලනය මේකට විසඳුම් හෙව්වේ කොහොමද? රටේ නිෂ්පාදන ආර්ථිකය නගා සිටුවීම වෙනුවට ඒ රටේ මහ බැංකුව කරේ මොකද්ද? මිනිස්සුන්ට ඇති තරම් අපි මුදල් බෙදලා දුන්නොත් මේ ප්‍රශ්නයට අපි විසඳුමක් ලබා දෙනවා කියලා ඔවුන් හිතන්න ගත්තා.
මහ බැංකුව මුදල් අච්චු ගහන්න පටන් ගත්තා. සීමාවකින් තොරව කිසි හොයා බැලීමකින් තොරව මුදල් අච්චු ගහන්න පටන් ගත්තා. සිම්බාබ්වේ රාජ්‍යයට අන්න එතන තමයි වැරදුනේ. ඔවුන් ඩොලර් ට්‍රිලියන 100 මුදල් නෝට්ටුව පවා අච්චු ගැහුවා කියලා අපේ ඉතිහාසය සඳහන් වෙනවා. ඒ වගේම මේ ඔබ අන්තර්ජාලයේ සොයා බැලුවොත් ඔබට දැක ගන්නට පුළුවන් වෙයි පාන් රාත්තලක් ගන්න මස් කිලෝ එකක් ගන්න සිම්බාබ්වේ වැසියෝ විල් බැරෝවක තියාගෙන සල්ලි තල්ලු කරගෙන යනවා. ඔබ හිතන්න මුදලේ වටිනාකම කියන දේ කොයිතරම්නම් පහළට ගිහින්ද කියලා. ඉතින් පැහැදිලි නේද? මේ සල්ලි අච්චු ගහන එක නෙවෙයි මේ උද්දමනය කියන දේ පාලනය කරන්න මේ විසඳුමක් වෙන්නේ. ඉතින් අවසානයේදී සිම්බාබ්වෙට සිද්ධ වුණා ඔවුන්ගේ මුදල් ඒකකය පවා අමාරු කරන්න. ඉතින් මේ කතාව අපේ කතාවත් එක්ක සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා ඔබ කල්පනා කරන්නට පුළුවන්. මෙහෙමයි. අපි විසඳුම් හොයන්න ඕනේ බොහොම කල්පනාකාරීව. අපේ ශ්‍රී ලංකාව ඉස්සර පෙරදිග ධාන්‍යාගාරය කියලා ලෝකෙ හැඳින්වුවට අද වෙන විට අපි පිට රටවල් වලින් හාල් වෙනකම් මුහුද දිහා බලන් ඉන්න ජාතියක් වටපත් වෙලා. අපේ නිෂ්පාදන ආර්ථිකය එතනම කඩා වැටිලා. ඉතින් සිම්බාබ්වේ රාජ්‍යයට වුණ දේ ශ්‍රී ලංකාව රුපියලට කවදා හරි දවසක නොවේ කියන තැන ඉඳලා අපිට කතා කරන්න හරි අමාරුයි. මේ තියෙන නිෂ්පාදන ආර්ථිකය කඩා වැටීමත් එක්ක අපි කොහොමද විශ්වාසයෙන් යුතුව ශ්‍රී ලංකාවේ රුපියල පිළිබඳව කතා කරන්න කියන එක හරි ප්‍රශ්නයක්. ඔබට උද්දමනය ගැන සරල අදහසක් ලබා දෙනවා නම් 2018 අවුරුද්දේදී ඔබ රුපියල් 100ක බඩු මල්ලක් ලබා ගත්තා නම් ඔබ 2021 අවුරුද්දේදී එම බඩුම අඩංගු මල්ල ලබා ගැනීමට රුපියල් 108ක මුදලක් වැය කරනවා කියලා හිතන්න. එතකොට ඔබ එකම බඩු ටික ප්‍රමාණය මිලදී ගැනීම සඳහා රුපියල් 8ක් වැඩිපුර ගෙවලා තියෙනවා. අන්න 108ක උද්දමනාගයක් එතන තියෙනවා. ඔබ හිතන්න රුපියල් 5ට ගත්ත ටොපියක් මිලදී ගන්න ඔබට දවසක රුපියල් 20ක් වැය කරන්න වුණොත් එහෙම රුපියල් 20ක තියෙන වටිනාකම මොකක්ද කොහොම අපේ ඔළුවට එකපාරටම එනවා ටොපියක්වත් ගන්න පුළුවන්ද රුපියල් 20කින් කියලා. අන්න ඒක තමයි පැහැදිලිව හරි සරලව කියනවා නම් මුදලේ වටිනාකම අඩුවීම කියන්නේ. උද්දමනය කෙරෙහි බලපාන ප්‍රධාන සාධක දෙකක් තියෙනවා. ඒ තමයි පිරිවැයෙන් තල්ලු වූ උද්දමනය සහ ඉල්ලුමෙන් ඈඳුණු උද්දමනය කියලා අපිට ඒක කොටස් දෙකකට වෙන් කරන්න පුළුවන්. තෙල් මිල වැඩිවීම කියන දේ ඍජු වශයෙන් නෙවෙයි වක්‍ර වශයෙන් සියලුම නිෂ්පාදන හා සේවාවල මිල ඉහළ යාමට බලපාන්නේ කොහොමද කියන දේ ඔබට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒක තමයි පිරිවැයෙන් තල්ලු වූ උද්දමනය කියලා අපි හඳුන්වන්නේ. බෑග් නිෂ්පාදන ආයතනයක් අපි උදාහරණයක් විදිහට ගත්තොත් හම් ප්‍රවාහනය කිරීම සඳහා යන ප්‍රවාහන වියදම ඉහළ යනවා කියන්නේ ඒ බෑග් එක නිර්මාණය කරන්න යන නිෂ්පාදන වියදම ඉහළ යනවා. ඉතින් මහ ජනතාව අතරට ඒ බෑග් එක ලබා දෙන්න යනකොට ඒ බෑග් එක නිෂ්පාදනය කරන ආයතනයට සිද්ධ වෙනවා ඒ බෑග් එකේ මිල ඉහළ දාන්න. අන්න ඒක තමයි උද්දමනය කියලා හඳුන්වන්නේ. අපි මෙහෙම හිතමු. රටක හොඳ උද්දමනයක් අගයක් පවත්වා ගැනීම ඇත්තටම හොඳ දෙයක්. නිෂ්පාදනකරුවන් හා සැපයුම්කරුවන් ධෛර්යමත් වෙලා රටක් තුළ හොඳ ආර්ථිකයක් තිබීමට නම් උද්දමනය තිබිය යුතුයි. හැබැයි එය 104ත් 106ත් අතර වගේ අගයක්. සිම්බාබ්වේ රාජ්‍යයේ 100ට බිලියන 7.6ක 2008 අවුරුද්දේදී උද්දමනයක් තිබුණලු. ඔබ හිතන්න මුදල කොයිතරම්නම් බාල්දු වෙලාද? අපි ඇත්තටම හිතට ගන්න ඕනේ. ශ්‍රී ලංකාවේ රුපියල බාල්දු නොවන්නට ලෝකයේ ඉදිරියේ ඩොලරය ඉදිරියේ ශ්‍රී ලංකා රුපියල බාල්දු නොවන්නට අපිට කරන්නට පුළුවන් මොනවාද? අපේ නිෂ්පාදන ආර්ථිකය නගා සිටුවීම තුළින් අපි අපේ රුපියල රැක ගැනීමට කටයුතු කරමු. එවිට පෙරදිග ධාන්‍යාකාරය කියලා ඉතිහාසයේ හැඳින්වූ රට ගැන අනාගතයේදීත් ආඩම්බරයෙන් යුක්තව කතා කරන්නට පුළුවන් වෙයි. ස්තුතියි. අපි ශ්‍රී ලංකාවේ මුදලේ වටිනාකම ගැන කතා කර ඉද්දී සමාලි අපිව අරගෙන යනවා සිම්බාබ්වෙට. සිම්බාබ්වේ මුදල් ඒකකයට මොකද්ද සිද්ධ වුනේ? උන්ගේ ආර්ථිකයට මොකද්ද උනේ කියන ඒ ප්‍රබල උදාහරණයක් එක්ක බොහොම ස්තුතියි සමාලි ඒ කරුණ අපිට ඉස්මතු කරලා දුන්නට අපිට නිසි අවබෝධයක් ලැබුණා අනුදුරු අනාගතයේදී ශ්‍රී ලංකාවට මොන වගේ ආර්ථික ඉරණමකට ගොදුරු වෙන්නට සිද්ධ වේද කියන කරුණ පිළිබඳව. ඒත් එක්ක මේ උද්දමනය කියන කතාබහ තුළ අපි මොන විදිහටද මේ ආර්ථිකය එහෙම නැත්නම් මේ මුදලේ වටිනාකම පවත්වාගෙන යන්නට විසඳුමක් විදිහට ගන්නට ඕනි කියන කරුණත් ඇය අපිට ඉස්මතු කරනවා. අපිට පුළුවන් නම් මේ ශ්‍රී ලංකාවේ නිෂ්පාදන ආර්ථිකය නගා සිටවන්නට නිෂ්පාදකකරුවන් සහ සැපයුම්කරුවන් දිරි ගන්වන්නට අපිට ශ්‍රී ලාංකික මුදල එහෙම නැත්නම් මේ රුපියල ඒ බාල්දු වීමකට ලක් නොවි වටිනාකමින් යුතු මුදල් ඒකකයක් බවට පත් කරන්නට හැකියාව තිබෙනවා. So we'll see our next speaker what she is going to tell us. So now the floor is for you, Rasanjali Fernando. වටිනාකම
ජීවිතයේ අපිට ගොඩක්ම කතා බහට ලක්වන මාතෘකාවන්. ඒ අතරින් මුදලේ වටිනාකම කියලා කියන්නේ අපි දැන හෝ නොදැන අපේ ජීවිතයට බොහොම සමීප මාතෘකාවක්. අපි නිරන්තරයෙන්ම කතා වෙන මාතෘකාවක් තමයි මුදලේ වටිනාකම. The value of money. According to the best keynote speaker and professional trainer Bradley Vinson, money is a tool. Use it properly, it makes something beautiful. You use it in wrong way, it makes a mess. Therefore, knowing what is money and how to use it effectively is very important. ඉතින් මේ මුදල කියන්නේ කුමක්ද? What is money? අපි හැමෝම මුදල් කීකේ කතා කරනවා. ඒත් අපි අද ඒකේ තේරුම දැනගෙනද වැඩ කරන්නේ. මුදල් කියලා කියන්නේ අපිට අවශ්‍ය භාණ්ඩ හා සේවා ලබා ගැනීමේදී ගෙවීම් මාධ්‍යයක් ලෙස භාවිතා කරන පොදුවේ පිළිගත් අයිතමයක්. ඒ හැම කෙනෙම පොදුවේ පිළිගත් අයිතමයක්. හැබැයි ඈත අතීතයේ අපිට අහන්න දක්නට ලැබෙනවා මේ බාටර් සිස්ටම් එකක් ගැන. නැත්තම් භාණ්ඩ හුවමාරු ක්‍රමයක් ගැන අපි ඉගෙන ගන්න ඉස්කෝලවලදීත් ඉගෙන ගන්න. ඒ අවස්ථාවේදී යම්කිසි ආකාරයකින් ඒ භාවිතා අපි භාණ්ඩවලට එහෙම නැත්තම් අපිට භාවිතා කරන අවශ්‍ය සේවාවට අපි භාණ්ඩයක් තමයි හුවමාරු කරගත්තේ. So at that time, people could not compare the value of the good. They could not give a good value to their services and to their goods when they are buying and selling. Therefore, they introduced money. දැන් මේ මුදලේ කාර්යයන් මොනවද? අපි කවුරුත් ඒ ගැන කතා කරනවද මුදලේ කාර්යයන් ටික මොනවද කියලා? මුලින්ම it's a medium of exchange. හුවමාරු මාධ්‍යයක්. ඔව් අපි දෙයක් ගන්න අපි මුදල් දීලා භාණ්ඩ හෝ සේවාව අපි අත්පත් කරගන්න. එතකොට මේ හුවමාරු මාධ්‍යයක් ලෙස මුදල් අපි භාවිතා කරනවා. Unit of account. කලින් මං කිව්වා වගේ බාටර් සිස්ටම් එකේදී නැහැනේ බාටර් ක්‍රමයේදී නැහැනේ මේ වටිනාකමක් දෙන්න. අපිට අත්‍යවශ්‍ය භාණ්ඩය හෝ සේවාවට වටිනාකමක් නැහැනේ. ඒත් මේ මුදලේ අපි මේ හඳුන්වාගෙන තියෙන අපේ සමාජයේ අපිත් එක්ක මේ සැරිසරන මුදලේ වටිනාකමක් තියෙනවා. It's a store of value. We can save money. අපිට මුදල් ඉතුරුම් තැන්පතු මාධ්‍යයක් ලෙස භාවිතා කරන්න පුළුවන්. අන්න එතන තමයි අපි කවුරුත් දන්නේ නැත්තේ. අන්න එතන තමයි අපි කවුරුත් හිතන්නේ නැත්තේ. අපි ඉතින් බලන්නු මෙච්චර වටිනවයි කියන මේ මුදල් කොහොමද සකසුරුවමින් පරිහරණය කරන්න කියන එක. Just look at this pandemic. Did we ever expect this? අද අපිට කොච්චර රස්සා නැති වෙලා තියෙනවද? ආදාය මාර්ග පහත බහැලා තියෙනවද? අපි දැන් අවුරුදු ගාණක් අවුරුදු 15ක් 20ක් අපි රස්සාවක් කරා. ආදාය මාර්ගයක් තිබ්බා. ඒකෙන් අපි කාලා බීලා ලස්සනට හිටියා. ඒත් මේ පැන්ඩමික් එක ආව විතර අපිට සල්ලි නෑ ජීවත් වෙන්න විදියක් නෑ කන්න නෑ බොන්න නෑ. ඇයි අපි ඉතුරුම් කරලා නෑනේ. අපේ මොන හරි අපේ සිස්ටම් එකේ ප්‍රශ්නයක් තියෙනවානේ. අපේ සිස්ටම් එකේ රටේ නෙමෙයි. අපි රටක් හදන්න කලින් අපි ගොඩනගමු. එතකොට අපේ රට අනිවාර්යයෙන්ම හැදේ. ණයකරුවන් වෙලා තිනවා ක්‍රෙඩිට් කාඩ් වලට ගෙවනවා. මේ රට අද සමාජයේ ඉස්සර නුගත් සමාජයේ තිබ්බ හොඳ ඉතුරුම් මාර්ග. ඒකනේ අපේ ආච්චිලා සීයලා මුට්ටි වලට සල්ලි දාලා වල්ලලා තිබ්බේ. ඉතුරුම් ක්‍රමයක් ඒත් අද බැංකු තියෙනකොට අපේ තරුණ ජනතාව යන්නේ නැහැ බැංකුවට රුපියලක් සේව් කරන්න යන්නේ නැහැ. ඉතුරුම් කරන්න යන්නේ නැහැ. තමා උපයන ඒ වැටුප ඔක්කොම වියදම. ඉතින් මේ මුදල් කියන එක අපේ තම ධනය වත්කම පෙන්වන්නත් භාවිතා කරන මාර්ගයක් තමයි. හැබැයි අවසාන වශයෙන් මම මෙහෙම කියන්න කැමතියි. මොකද මුදල් පසුපස ගිහිල්ලා මේ වටිනාකම් ගැන විතරක් මද සමාජයේ හිතන නිසා මම ඔබට හිතන්ට යමක් ඉතුරු කරන්න කැමතියි. ඔබගේ ධනය, බලය පෙන්වීමට කොපමණ මුදල් තිබුණත් අධික තණ්හාව නිසා ඔබට විනාශ වෙන්න පුළුවන්. මුදල් නිසි ලෙස පරිහරණය කළමනාකරණය නොකිරීම හින්දා ඔබ විනාශයටපත් වෙන්න පුළුවන්. ඉතින්
මේ මුදල් වටිනාකමක් දීලා නිසි ලෙස පරිහරණය කරන එක මුලින් කළ යුතු දෙයක්. අපේ අතර අපේ ජීවිතයට මුදල් පමණක් නොවේ තව ධනයවන් අපේ අතර තියෙනවා. ඒ නිසි හොඳ පුරුදු නිරෝගීකම ඒකනේ බුදුරජාණන් වහන්සේ කිව්වේ ආරෝග්‍ය පරමාලාභ කියලා. මේ හැමදේම නැති වුණොත් ඔය මුදලුත් නැති වෙනවා අපි අතේ. ඒ නිසා මුදල් වලටත් ඔබේ ජීවිතයට වටිනාකමක් දෙන්න සතුටින් සිටින්න. පුද්ගලයෙක් විදිහට අපිට වටිනාකම් ගණනාවක් තියෙනවා. ඒ අතරින් අද විශේෂයෙන් අපි කතා කරේ මේ මුදලේ වටිනාකම පිළිබඳව. එතෙන්දී රසාංජලි බොහොම අපූර්වවට මේ මුදල් කියන දේ අපිට කොපමණ තිබුණත් කුමන හෝ හදිසි අවස්ථාවකදී එහෙම නැත්නම් අපි නොසිතන වෙලාවකදී අපිට පිහිටක් අවශ්‍ය වෙන වෙලාවට අපි ළඟ ඉතුරුමක් නැත්නම් අපිට මොකද්ද වෙන්නේ කියන කරුණ පිළිබඳව අපිට වැඩිපුර අවධානයක් ලබා දෙන්න බොහොම ස්තුතියි රසාංජලියේ කරුණට. අපි මුදලේ වටිනාකම ගැන කතා කරද්දී මේ වටිනාකම රඳා පවත්වා ගන්නට අවශ්‍ය නම් විශේෂයෙන්ම අපි කළ යුතුම කාරණාවක් තමයි ඉතුරු කිරීම සහ ආයෝජනය කියන මේ කොටස් දෙක. ඉතින් මේ කරුණත් එක්ක අපි යොමු වෙන්නේ ඊළඟ කතිකයට ඊළඟ තරුණයාට මොනවාද මේ මුදලේ වටිනාකම් පිළිබඳව ඔහු දක්වන අදහස් පිළිබඳව අපි කරුණු විමසා බලමු. ඔහු රශ්මික මියුරු. දුප්පත් වෙලා ඉපදෙන එක ඔයාගේ වරදක් නෙමෙයි. නමුත් ඔයා මැරෙද්දි දුප්පත් වෙලා හිටියොත් ඒක ඔයාගේ වරදක්. ග්‍රීන් කාඩ් ඇදුනොත් ඇමරිකාවට දුවන්න බලන් ඉන්න ලාංකිකයන්ට මම මේ කතා කරන්නේ. අංක 1. කවදාවත් තමන්ගේ දේ පහළ දාලා කතා කරන්න එපා. අපේ මුදලට යම් වටිනාකමක් තියෙනවා. ඔබගේ දරුවට කැටයක් කරන් දීලා පුතේ මේකට කාසි ටිකක් දාලා එකතු කරන්න කියලා දෙන්නේ නැහැ. ඉපදුණු දවසේම ගිහිල්ලා හදනවා බැංකු පොතක්. බැංකු පොතට සල්ලි මිටි ගණන් දානවා. දරුවෝ දන්නේ නැහැ මුදල් පාලනය කරන්නේ කොහොමද කියලා. ඒ වෙන දරුවා අන්තිමට උසස් පෙළින් අනතුරුව AAT ඩිග්‍රී එකක් ගහලා හරි මුදල් කියන්නේ මේක ෆයිනෑන්ෂල් මේක හරි. ඔහු දන්නේ පොතේ කරුණු විතරයි. දැන් අපි මෙහෙම කතා කරගෙන ඉතින් මාක් සකර්බර්ග් දැන් මේ පැය ගානට මාක් සකර්බර්ග්ට මේ Facebook WhatsApp Instagram බිඳ වැටීමත් එක්ක කොච්චර පාඩුවක් වුණාද කියලා අපි මතක් කරගන්න. මාක් සකර්බර්ග් ශ්‍රී ලංකාවේ ඉපදුනා නම් අද අපි මේ මාතෘකාව කතා කරන්නේත් නැහැ. කතා කරන්න වැඩකුත් නැහැ. ලංකාවේ නම් ලෝකේ තියෙන අග්‍රගණ්‍ය දැවැන්තම රටක්. ඇයි? මාක් සකර්බර්ග් හිතුවේ out of the box. ලංකාවේ හැමෝම බලන්නේ ජොබ් එකක් කරා හරි 35000 පඩිය ඇති මට කාලා බීලා ජීවත් වෙන්න මේක කතා කරන කවුරුත් මේ ටික හිතන්නේ නැහැ බිස්නස් එකක් කරන්න. බිස්නස් එකක් කරන්න දැන් හිතන්නේ ලංකාවේ කවුද? උදේට මොකක් හරි වැඩසටහනක් බලලා හරි ඔන්ලයින් බිස්නස්. මේක දකින්නේ O level ඉවර වෙලා A level කරන්නේ නැහැ කියලා හිතාගෙන ඔන්ලයින් බිස්නස් එක ඩ්‍රොප් ෂිපින්. ලංකාවේ දැන් ලොකු වෛරස් එකක් වෙලා තියෙන ඩ්‍රොප් ෂිපින් කරාම මම කෝටිපතියෙක් නෑ. කොහොමද කෝටිපතියෙක් වෙන්නේ? ඔයා ව්‍යංගාර්ථයෙන් යුරෝප් කන්ට්‍රි එකකට වැඩ කරනවා. ඔයා ව්‍යංගාර්ථයෙන් වෙනත් රටකට වැඩ කරන සේවකයෙක්. දැන් මෙහෙම වෙලා දැන් එක් කතිකයෙක් කියනවා රුපියල් 3.738කට ඒ කාලේ භාණ්ඩයක් ගන්න පුළුවන් කියලා. ඉතින් ඒ කාලේ පඩිය රුපියල් 25යිනේ. ඉතින් දැන් කාලේ ඒ 3.78ට අපිට දෙන්න බෑ රුපියල් 60000ක පඩියක් ගන්න කෙනෙක්ට රුපියල් 3.78ට පාන් ගෙඩියක් දුන්නොත් මිනිස්සු පාන් පෝලිං ගහයි. එහෙමුණොත් අර සිම්බාබ්වෙට වෙච්ච දේ අපිට වෙන විදිහකට වෙන්න පුළුවන්. ඒ නිසා මම හිතන්නේ මේ පඩිය සහ ඔහුගේ ඒ කියන්නේ සැලරි එක වැඩි වෙන තරමට මේ බාණ්ඩේ ගාන මිල යන්න ඕන. ඒක සාධාරණයි. අනිත් දේ දැන් හරි ලංකාවේ ශක්තිමත් ආර්ථිකයක් තියෙන රටක් නෙමෙයි. ඇයි එහෙමුනේ? අපි හින්දා. අපි කියන්නේ කවුද? මම හින්දා, ඔයා හින්දා, අපි හැමෝම හින්දා. නැතුව නෙගටිව් හිතලා දේශපාලඥයෝ විතරක් වැරදි කිය අපිට ඇඟිල්ල දික් කරන්න බෑ කොයි වෙලාවකත්. දැන් ලංකාවේ විතරයි තියෙන්නේ තැඹිලි. කවුරුත් තැඹිලි ඩ්‍රින්ක් එකක් හදනවද? නැහැ. කොකාකෝලා එක ලංකාවට ගෙන්නනවා. ඒක කරන්නේ කවුද? ඔයා කොකාකෝලා බොන්න කැමති. මමත් කැමති. කවුරු හින්දාද ගෙන්නන්නේ? කුකුල්ලු මරන්නේ කවුරු මස් කන හින්දාද? මස් කඩේ අයිතිකාරයා මස් කිලෝ ගණන් ගෙදර තියන් කන්න නෙමෙයි. ඔයා මස් කන හින්දා. ඔයා මස් කෑම නැවැත්තුවොත් ඔයාට වෙජිටේරියන් වෙන්න පුළුවන්. එයා වෙජිටේරියන් එයා ලංකාවේ වගා කරපු එළවලු පළතුරු විකුණන්න පුළුවන්. අපි යන් ඊළඟ පොයින්ට් එකට හොම. අනිත් එක තමයි ලංකාවේ තියෙන රුපියලේ අවපාතයක්. ඇත්ත අවපාතකදී අපි මොකද කරන්නේ? AAT ඉගෙනගෙන චාටර්ඩ් ගහලා ලොකු ගොඩාක් බුද්ධිය තියෙන මිනිස්සු ශ්‍රී ලංකාවේ ඉන්නවා. නමුත් ලංකාවේ රුපියල අවපාතයක්. ඉතින් අවපාතයක් තියෙන වෙලාවේ අපි දැනුවත්වම අර අපි හැම වෙලාවෙම ඇඟිල්ල දික් කරන දේශපාලඥයෝ කියන කොට්ටාසය පොඩි ගණන් වලට වාහන ගෙන්නනවා. ඉතින් ඇයි අපි මේ වලට කතා කරන්නේ නැත්තේ? වාහන ගෙන්නනවා හරි අපි ඒක දැනුවත්.
අපේ දැනුවත්කම යාලා හිතන්නේ නොදැනුවත් කියලා. ඒ කියන්නේ සිස්ටම් එක ඔයාට වඩා බලවත්. ඔයා සිස්ටම් එකට වඩා බලවත් වෙන්න ඕනේ. ඒ නිසා out of the box හිතන්න. ඔයාට හරියට තාම රැකියාවක් කරලා ඔයාම කියනවා මට වැගන්නාර් එකක් ගන්න බෑ වැගන්නාර් එකේ ගාණ මේකයි කියලා. ඉතින් වැගන්නාර් එකේ ගාණ හැම වෙද්දි ඔයාට ලක්ෂ 40ට වැගන්නාර් ලක්ෂ 40කට 50කට වැගන්නාර් එක දීලා බෙන්ස් එක ගෙන්නනවා ලක්ෂ 40කට. කවුද? ඇමතිවරු කියලා අපි බනින්නේ. එයාලා පත් කරන්නේ කවුද? අපි. ඒ කියන්නේ ඔයාලා. ඇත්තටම මට ඡන්දය අයිතිය නැහැ. ඒ කියන්නේ ඔබ වැරදි. ඔබම පත් කරපු කෙනාට ඔබම අවසානයේදී බනිනවා. මේක නිකන් දැන් අර රොටියක් වගේ එක පැත්තක් රද්දෙtti හරි මේ පැත්ත දැන් නරකයි. අපි අනිත් පැත්ත දානවා. ආයේ පැත්ත මෙහි කර වෙද්දි උඩ සීතලයි. අපි අර පැත්ත දානවා. අපි ඉක්මනට යන් ඔහොම අනිත් කර්ණෝ ටිකට ඇත්තටම කිව්වොත් මුදලේ වටිනාකම ව්‍යවසායකත්වය ගැන අපි කතා කරා. ඔන්ලයින් බිස්නස් තමයි හැමෝගෙම ඔළුවට ගහලා තියෙන වෛරස් එක. සිම්බාබ්වේ මුදල් අවපාතයක් මුදල් කඩා වැටලා එහෙම වෙන්න මොකද්ද වෙන්න ඕන? මන්ද බුද්ධික බුද්ධියෙන් අඩු මිනිස්සු පිටිසක් ඒ රටේ ඉන්න ඕන. අන්න ඒකයි අපි මතක් කරන්න ඕනේ. රටේ බුද්ධි ගලණයක් සිදුනා. ඒ නිසා මම කරුණා කරලා කියන්නේ ඔබගේ නිල්ලිමක් විදියට කවදාවත් ශ්‍රී ලංකාවත් තරලා යන හුදු ශ්‍රී ලාංකිකයෙක් වෙන්න එපා. ඔබ ඇමරිකන් පුරවැසියෙක් වගේ ශ්‍රී ලංකාව වැඩක් නැහැ. ශ්‍රී ලංකාවට බනින්න එපා කවදාවත්. මේක ගොඩ ගන්න out of the box හිතලා හැමෝම entrepreneur කෙනෙක් වෙන්න. අපි බලමු සාකච්ඡාව වටේදී මොකක් වේද කියලා. දැනට එපමණයි. ස්තුතියි. ඇත්තටම මුදලේ වටිනාකමට මොකක්ද වෙලා තියෙන්නේ? ඒට වග කියන්න ඕනේ කවුද? අද මුදලේ වටිනාකම ගැන අපි කතා කරද්දී බොහොම ස්තුතියි රශ්මික මේක මේ අපිව නරඹන ඔබ සියලු දෙනාටම පසක් කරලා දුන්නට. ඇත්තටම මුදලේ වටිනාකම බාල්දු වෙනවා. එන්න වටිනාකම අඩු වෙනවා කිය අපි එකිනෙකාට ඇඟිලි දික් කරමින් ඔවුන්ට චෝදනා නැගුවට ඇත්තටම මේකට වග කියන්න ඕන අපි නේද? අපි අපේ කොටස හරියාකාරව ඉෂ්ට සිද්ධ කරා නම් අද ශ්‍රී ලංකාවට මේක වෙයිද? ඊට පස්සේ රශ්මික කතා කරනවා ඇයි ඔබට ව්‍යවසායකයෙක් වෙන්නට බැරි? ඔබට මුදල් අවශ්‍යයි. ඔබ මේ තියෙන මේ අපි පොදු මතයන් තුළ එල්බගෙන තමයි බලන්නේ. අපි මේ ඉන්න රාමුවෙන් එළියට ගිහිලා බලන්නේ නැහැ. out of the box thinking pattern එකක් ශ්‍රී ලාංකිකයන් තුළ අවමයි. ඒක නිසා තමයි ශ්‍රී ලංකාව තුළ ව්‍යවසායකයන් බිහි වෙන එක අඩු වෙන්නේ. ඒත් එක්කම බුද්ධි ගලණය හේතු කොටගෙන ශ්‍රී ලංකාවේ ඉගෙනගෙන ශ්‍රී ලංකාවෙන් පිටතට අපේ යන ඒ අපේම ජනතාව නිසා ඇත්තටම ශ්‍රී ලංකාව තුළ අවශ්‍ය ඒ බුද්ධිය සහිත සහ ඒ ගුණ යහපත්කම් තියෙන ඒ ආර්ථිකය නගා සිටවන්නට සහිත පුද්ගලයන් ප්‍රමාණය අපිට නැති වෙලා යනවා. මෙන්න මේ කරුණු කාරණා නිසා අද අපි බොහොම කනකාටුවෙන් කතා කරනවා. ඩොලරයත් එක්ක රුපියල සංසන්දනය කරමින් කතා කරනවා. මුදලේ වටිනාකම එන්න බලාගෙන ඉද්දි පහත වැටෙනවා කියලා. අපි කතා කරමු. ඉතින් මේ මුදලේ වටිනාකම එන්න පහළ වැටෙනවා නම් අපි බලන් ඉඳලා හරියනවද මොකද කරන්න ඕනි කියලා සංවාද වටේදී ඊට කලින් මේ කෙටි විරාමය ලබාගෙන. විරාමයට කලින් අපි කතා කරේ මුදලේ වටිනාකම. එහෙම නැත්නම් value of the money කියන ඒ පොදු මාතෘකාව යටතේ. ඇත්තටම මේ ශ්‍රී ලංකාවත් එක්ක සංසන්දනය කරලා මේ ශ්‍රී ලංකානු මුදල ඇමරිකානු ඩොලරයත් එක්ක සංසන්දනය කරලා බලද්දී ඇත්තටම අද මොකද්ද මේ ශ්‍රී ලංකාවේ රුපියලට සිද්ධ වෙලා තියෙන්නේ කියන ගැටලුව අපිට තියෙනවා. වටිනාකමක් ඇත්තෙම නැද්ද? එහෙම නැත්නම් වටිනාකම අඩු වෙලාද අඩු වෙමින් පවතිනවද? මෙන්න මේ කියන කරුණු කාරණා පිළිබඳව තමයි අද අපි කතා කරේ. මම හිතන්නේ මේ සංවාද වටේදී මේ කතිකයින් 4 දෙනාට ඔවුන්ගේ අදහස් ඉදිරිපත් කරන්න ඔවුන්ගෙන් ප්‍රශ්න අහගන්න අවස්ථාව තියෙනවා. මම හිතන්නේ මේ රශ්මික අපි ඉස්සලාම් බලමු මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා කියලා මට තේරුණා. අනිවාර්යෙන්ම ස්තුතියි පළවෙනි අවස්ථාව ලබා දුන්නාට. ඇත්තටම අපි මේ වෙද්දී පිටරටින් ගෙන්නන්නේ නැහැ. ඇයි ගෙන්නන්නේ නැත්තේ? අපේ පාලකයෝ හිතාගෙන ඉන්නවා අපිටම කිරිපිටි ටික නිෂ්පාදනය කරගන්න පුළුවන් කියලා. පොහොර ටික ගෙන්නුවේ නැහැ. දැන් ගොවියෝ ටික අනාථ වෙලා. කොහොම ප්‍රශ්නනේ. මෙහෙම එකපාරට කරන්න බෑ ඇත්තම කතාව කිව්වොත්. අපි මේක ටික ටික ගෙන්නීම අඩු කරන්න ඕන. ඇයි මට කියන්න ඔබලා මෙතන ඉන්න හැමෝමත් ඩොලර් එක විතරයි. ඇයි අපිට වෙන රටක් එක්ක සාම කිවිසුමක් ගහන්න බැරි? අපි ඔයාලගෙන් බඩු ගන්නම් අඩුවට රුපියල්
එක ඩොලර් එකකට ඒ කියන්නේ අපි ඩොලර් එකකට ගමු උදාහරණයක් විදිහට අත්ඔරලෝසුවක් ඩොලර් 5ක් විතර. ඒ කියන්නේ රුපියල් 1000ක් විතර. අපිට වෙන රටක් එක්ක ගත්තොත් ඒ කියන්නේ ඩොලර් එක රුපියල් 200යි. අද දවසට 199.81යි. හරිද? ඒ කියන්නේ අපිට රුපියල් 100කට වගේ යම් කිසි රටකින් රුපියලක් හෝ 100කට හරි රුපියල් 10කට රුපියල් 2කට ගත්තොත් අපිට පුළුවන් ඊට වඩා දේවල් ආනනය කරන්න. අපිට උදාහරණයක් විදිහට අපි ඉන්දියාවෙන් මීට වඩා බඩු තොගයක් ගෙන්නන්න පුළුවන් ඩොලර් එකත් එක්ක අපි ගෙන්නන්නට වඩා. අපි අන්තර්ජාතික වෙළඳාමත් එක්ක කටයුතු කළා හරියන්නේ මේ වෙලාවේ. අපි කටයුතු කරන්න ඕන රටවල් එක්ක ගිවිසුම් ගහගෙන. ඇයි මට තියෙන ප්‍රශ්නේ ඇයි ඔබ හැමෝම ඩොලර් එකට විතරක් සීමා වෙන්නේ? අපිට උදාහරණයක් විදිහට අපි හත්තිලව්වේ කිය බය වෙන්න ඕන. දැන් මේ වෙද්දි කටාර් ඩිනාර් එකක මිල රුපියල් 638යි ශ්‍රී ලංකාවේ. එහෙ රුපියල් එකක් කියන්නේ මෙහෙ රුපියල් 638යි. අපි බය වෙන්න ඕන. ඇයි මේ ඩොලර් එකක් විතර. ඔබලා හැමෝම in the box. Please come out the box. Come out of the box. මොකද කියන්නේ මේක ගැන ඇත්තට? අපි දැන් හැමෝම කතා කරන්නේ ආනයනයක් කරන්නේ ඇයි කියන්නේ කතා කරන්නේ. අපි හැම වෙලේම බලන්නේ අපි මෙහි රටෙන් මොන දේද ගෙන්න ගන්න පුළුවන් කියන එකනේ බලන්නේ. සිංහලෙම කිව්වොතින් අපි නිකන් සාමාන්‍ය භාෂාවෙන් කිව්වොතින් අනුන්ගේ බඩු මෙහෙට ගේන එකක් තමයි කරන්නේ. හරිනේ අපි අල්ලපු ගෙදර තියෙන පුටු මේස මෙහෙ අපේ ගෙදර තියාගෙන ඉන්නවා. ඇයි අපිට බැරි අපේ රට තුළ නිෂ්පාදනයක් ගැන කතා කරන්න? කවුරුත් ඒක දැන් ඉස්සර 1948 මේ කතිකයා කිව්වා රුපියල් 3.48කට අපිට මේ විදිහේ දේවල් ගන්න පුළුවන්. ඒ ආකාරයෙන් කතා කරා. හැබැයි අපි එතකොට ස්වයං පෝෂිත ආර්ථිකයක්. අපි දුප්පත් නැහැ. අපි දුප්පත් වෙන්න ගත්තේ මේ ආනයනය පස්සේ අපි දුවන්න ගිය හින්දා. හරි අනිත් එක අපි දැන් මේ දේශපාලඥයන්ට බයිනවනේ. ඔය දේශපාලඥයන් කිව්වත් වගේ අපිමනේ ඇති කරන්නේ. අපි ඇයි නැති කරන්නේ නැත්තේ? අපි ගිහිල්ලා බයින කෙනාටම අදත් මේ මහත්තයා මට මේ වහලා හදලා දෙයි. ගෙදර හදලා දෙයි. අපි ඩිපෙන්ඩ් වෙනවා මේ අපේ ඉන්න දේශපාලඥයන්. එයාලා අරක්කු බෝතලයට බත් පැකට් එකට අපේ ඡන්දය අරගෙන එයාලා බෙන්ස් වල යනවා. හරියටම බැලුවොත් එයාලයි දුප්පත්. මොකද අපේ සල්ලි වලින් මේගොල්ලෝ මේ සුභෝගභෝගී ජීවිත ගත කරන්නේ. හරිනම් අපි යන්න ඕනේ ඔය එකේ. එයාලා සාමාන්‍ය විදියට ගිහිල්ලා. අපි කවුරුත් හිතන්නේ මේ ආනයනේ නතර කරලා අපි දැන් අන්තික මේ සමාජය ගොඩාක් දියුණුයි. ඉස්සරේ සමාජය අපි අහලා තියෙනවා මේ කාඩ් එකක් දෙනවා කාඩ් එකට තමයි බඩු දෙන්නේ. මොකද ඒ දවස්වල ලොකු දියුණු වෙච්ච මේ මැටීරියල්ස් එහෙම තියෙන්නත් නැතුව ඇති අපිට නිෂ්පාදන වලට. ඒත් අද එහෙම නෙමෙයි. අද අපේ පොඩි ළමයා පවා පොඩි දේවල් නිෂ්පාදනය කරනවා. ඕගොල්ලෝ නිකන් බැලුවොත් ඉස්කෝලේක ඔය අනුරාධපුරේ ඒ වගේ පාසල් වල මේ චූටි ඉලෙක්ට්‍රොනික භාණ්ඩ වලින් වාහන පවා අපේ මේ නංගිලා මල්ලිලා නිෂ්පාදනය කරලා තිනවා. ඒ කියන්නේ අපිට තියෙනවා මේ අවස්ථාවේ සම්පත්. ඒ චූටි දරුවට පුළුවන් නම් අපිට වගේ අයට එතකොට අපිට වඩා ලොකු උසස් අතරින් ඉගෙන ගත්ත අයට රටේ නිෂ්පාදනයක් ගැන යොමු වෙන්න බැරි කමක් නැහැනේ. අපි එතකොට හැම වෙලේම බලන්න ඕනේ යානයනය කරන්න බැරිම ටික. අපිට පුළුවන් ටික අපි ස්වයං නිෂ්පාදනයකට ගිහිල්ලා අපිට නැතිම අමුද්‍රව්‍ය ටික විතරක් ගෙන්න ගත්තා නම් ශ්‍රී ලංකාවේ නිෂ්පාදනයක් ඇති කරන්න පුළුවන්. තව දෙයක් කියන්න ඕනේ දැන් මේ ආදරණීය සහෝදරයා ඊටමත් දක්ෂ කතිකෙක් ඔහු ඉදිරිපත් කරා ඇයි අපි ඩොලරයත් එක්කම සංසන්දනය කරන්න කියලා. දැන් එහෙම ගත්තොත් ඉතින් අද ලංකාවේ ප්‍රධාන මාධ්‍ය නාලිකා සාමාන්‍යයෙන් රුපියලි අවප්‍රමාණය ගැන කතා කරද්දී ඩොලරයට සාපේක්ෂව තමයි කතා කරන්නේ. සාමාන්‍යයෙන් ලෝකේ පිළිගත් සම්මත මුදල් ලේඛකයේ වශයෙන් ගනිද්දී අපි ගන්නේ ඩොලරේනේ. ඔබ කියන එක හරි. දැන් එහෙම ගත්තොත් යූරෝ එක ගත්තොත් අද යූරෝ එකේ වැලියු එක වැඩි ඩොලර් එකට වඩා ඩිනාර් එකේ වැලියු එක වැඩි ඩොලර් එකට වඩා. ඔබ කියන එක පැහැදිලි ඇත්තක්. අපි ඒකත් එක බැලුවම රුපියල ඒකයි අතර නිකන් අර අහසයි පොළොවේ වගේ. හැබැයි මෙතනදී අර ගෝලීය වශයෙන් ගෝලීය ආර්ථිකයේ ප්‍රධාන හැරවුම් ලක්ෂයක් සහ ගෝලීය ආර්ථිකයේ ප්‍රධාන බලවේගයක් ඩොලරය සම්මතයේ තියෙන නිසායි අපි මෙතන ඩොලරයත් එක්ක කතා කරන්නේ. සහ ඒ වගේම මේ සහෝදරයා එක තැනකදී ප්‍රකාශ කරා මේ රුපියල සම්බන්ධයෙන් 1948 එක ඩොලර් එකකට රුපියල් 3යි ගෙවන්න ඕනේ කියලා. ඔබ කියන තර්කේ පැහැදිලිව හරි. මොකද 1948 ඩොලර් එකේ වැලියු එකයි අද වර්තමාන ඩොලර් එකේ වැලියු එක ගත්තම ඒක ඩොලර් එකේ වැලියු එක වැඩි. ඒ කියන්නේ මුදල් කියන එක පරිණාමය වෙනවා වෙනස් වෙනවා. හැබැයි අපි මේ කතා කරන්නේ මේ අවුරුදු 70ක් වගේ කෙටි කාලයක් තුල මේ මුදලේ වැටෙනවනේ. අපිට වැටීමක් පෙන්වනවනේ. එහෙම වැටීමක් නැත්තම් හරිද මිනිස්සු
අපි කැමති නැහැ ලංකාව දාලා යන්න. මොකද ලංකාව කියන රට අතිශය සුන්දර රටක්. ඔබ කතා කරනවා බ්‍රේන් ඩ්‍රේන් ගැන. මම ඒක තමයි මෙතනදිත් කිව්වා අධ්‍යාපනය කියන එක අපිට මාධ්‍යයක් කරගෙන ලංකාවේ අපි දන්නවා ලංකාවේ විශ්වවිද්‍යාල ලෝකයේ හොඳම විශ්වවිද්‍යාල අතරට තේරලා තියෙනවා. මම හිතන්නේ මම දන්නවද ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය වෙන්න ඕනේ. ලෝකයේ හොඳ විශ්වවිද්‍යාල අතරට මේ ඇතුළත් වෙලා තියෙන. එතකොට මේ වගේ විශ්වවිද්‍යාල පද්ධතීන් වල ලංකාවේ ඇත්තටම ආණ්ඩුව මේ රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් කියන දේවට අඩු අවධානයක් ලබා දෙන්න. එතකොට ලංකාවේ හර අධ්‍යාපන පද්ධතියක් හදලා විශ්වවිද්‍යාල පද්ධතියක් හැදුවොත් අපිට විදේශීය සිසුන් මේකට ගෙන්න ගන්න පුළුවන් නම් ලංකාවේ ඉන්ක්‍රීස් කරන්න පුළුවන්. හැබැයි මේක එක දවසින් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. සහ මිනිස්සුන්ට දැන් මිනිස්සුන්ට අපි දේශපාලඥවරුන්ට ඇඟිලි දික් කරන එක නෙමෙයි. ඒක අපි පිළිගන්න ඕනේ. මොකද හැබැයි ඔවුන්ව පත් කරන්නේ මොකද දේශපාලනය කියන දෙයක් රටක තියෙන්න බෑ. පාර්ලිමේන්තුවක් කියන දෙයක් තියෙන්න ඕනේ. හැබැයි ලංකාවේ අවාසනාවකට තියෙන ඡන්ද පද්ධතිය නිසා පත් වෙන්නේ අර සමාන නූගත් මිනිස්සු ටිකම තමයි. කෙසේ නමුත් මම කියන්න කැමති ලංකාවේ මිනිස්සු ග්‍රීන් කාඩ් එකට දාන්නේ නැත්නම් ඉතාලියට පයින්නේ නැත්නම් ජපානට යන්නේ ඒ රටවල අපේ ලංකාවේ මිනිස්සු ගිහිල්ලත් සැපට ඉන්න ඒ රටවල ගිහිල්ලා ඒ රටවල ගිහිල්ලා බාත්රූම් හොදනවා ෆිටින්ග්ස් කරනවා විඳින්න නැති දුකක් නෑ මිනිස්සු. ඒ දුක කාගෙන හරි මේ මිනිස්සු රටවල් වලට යන්නේ. මොකද මේ මිනිස්සුන්ගේ ජීවිතේ යම්කිසි සතුටක් මේ මිනිස්සු අපේක්ෂා කරනවා. යම්කිසි සුරක්ෂිතතාවයක් අපේක්ෂා කරනවා. ඒක ලංකාවට ගැරහීමක්වත් ලංකාව පහත හෙලීමක්වත් නෙමෙයි. මොකද they have no option. ඔප්ෂන් එකක් නැති දැන මිනිස්සුන්ට ඉතුරු වෙන දේ. හැබැයි එහෙම කියලා රට දාලා යන්න කියන එක නෙමෙයි අපි කියන්නේ. අපි මේක ඔක්කොම එකතු වෙලා විවසායකත්වයේ කියන්නේ ගොඩනගන්න ඕනේ. ප්‍රධානම කාරණාව තමයි මෙතනදී මේ මුදලේ වටිනාකම කියන එක ගොඩනගන්න පුළුවන්. මේ ආදරණීය සහෝදරිය කිව්වාගේ ඕනෑ තරම් හැකියාවන් තියෙන මිනිස්සු ලංකාවේ ඉන්නවා. හැබැයි ඔවුන්ට නිසි වටිනාකමක් දෙන මට්ටමක් රටේ ඇති වෙලා තියෙනවද? ඒක නැහැ. ඒත් එක්කම තමයි මේ රශ්මික චමලි මේ මම ප්‍රශ්නෙත් එක්ක එන්න අවස්ථාව තියෙනවා. මේ රශ්මික සාධාරණීකරණය කිරීමකට ලක් කරනවද කියලා හිතනවා මට දැන්. රුපියල් 10000 නැත්නම් අපි මෙහෙම ගමු අතීතේ රුපියල් 200ක පඩියක් තියෙනකොට රුපියල් 3ක් දීලා පාන් ගෙඩියක් ගන්න පුළුවන්. හැබැයි අද මිනිස්සෙක් රුපියල් 35000ක පඩියක් ගන්නව නම් රුපියල් 3ක් දීලා පාන් ගෙඩියක් ගන්න එක හැල්ලුවක් වගේ දෙයක්. මං නිවැරදි නම් මට හැඟී ගිය විදිහට. එතකොට ඔබ සාධාරණීකරණය කරනවද? හරි. එතකොට ඒ කාලේ එහෙම වුණාට අද 35000ක් ගන්න මිනිස්සයා රුපියල් 60ක් දීලා පාන් ගෙඩිය ගන්න එක කමක් නැහැ. ඔබ එහෙදි කරන්නේ සාධාරණීය කිරීමක්ද? අනිවාර්යයෙන්. හේතු දක්වමු. නම් උදාහරණයක් විදිහට අපි රුපියල් 35000ක් අරගෙන බේකරි ව්‍යාපාරයේ ශ්‍රී ලංකාවේ එකපාරින් වැටේ වුණොත් මොකද රුපියල් 3ට පාන් ගෙඩියක් විකුණන්න පුළුවන් නම් ලංකාවේ ඉන්න ජනගහනයත් එක්ක මිනිස්සු 100යි නම් ලංකාවේ ඉන්නේ පාන් ගෙඩි 100යි විකිනෙන්නේ රුපියල් 300යි බේකරි නිෂ්පාදනයේ ආදායම එහෙම වුණොත් ලංකාවේ බේකරි නිෂ්පාදනයේ අතිශයින් කෙලින්ම පල්ලෙහාට වැටෙන්නේ වෙන්න හේතුව ඒ මුදලේ වටිනාකම පහත ගියපු එක නේද? අනිවාර්යයෙන් මුදලේ වටිනාකම නෙමෙයි පාන් ගෙඩිය රුපියල් 60ට විකුණනොත් මොකක්ද වෙන්නේ බේකරි නිෂ්පාදන කටයුතුත් සාමාන්‍ය විදිහට අකණ්ඩව පවත්වාගෙන යනවා. මේ සහෝදරිය කිව්වා ලංකාව තුල අපිට කරන්න පුළුවන් ආනයනය නවත්තලා අපේ දේම අපිට නිෂ්පාදනය කරන්න පුළුවන්. ඉතින් අපි දැන් කිරිපිටියට නවත්තලා ලංකාවේ එළදෙන්නු ටික ඉන්නවා. එහා පැත්තෙන් ගත්තොත් ලංකාවේ පස් ටික තියෙනවා ගොවියොත් ඉන්නවා. ඉතින් දැන් මේ ගොවිය පාරට බහැලා උද්ඝෝෂණ කරන තත්ත්වෙටම පත් වෙලා තියෙන්නේ ඇයි මේ? සහෝදරය මම පොඩි ප්‍රශ්නයක් ඔබට යොමු කරන්නම්. ඔබ කියන තරකේ හරි. ඇත්තටම මෙතන ඇවිල්ලා ගොවියෝවත් ඇත්තටම කිරි නිෂ්පාදනය කරන මිනිස්සුවත් නැහැ. මේ මිනිස්සු ආව නම් මේ මිනිස්සුගේ දුක කියනවා. ඔබ කියන දේ 100%ක් මම එක එලා පිළිගන්නවා. හැබැයි ඔබට හිතෙන්නේ නැද්ද එක්තරා ආකාරයකට ලංකාවට ස්වාධීනව නැගිටින්න අවස්ථාවක් ලබා නොදෙන ආකාරයේ ජාත්‍යන්තරව මේ රට දන්වැල් දාලා හිර කරගෙන ඉනවා. මේ රටේ ලොකේෂන් එක. නෑ ලොකේෂන් එක නෙමෙයි මම සහෝදරයා කියන්නේ. දැන් උදාහරණයක් විදිහට ගමුකෝ මෙහෙම. හිතන්න මම මද්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙච්ච මිනිස්සෙක්. හැබැයි මට මද්ද්‍රව්‍ය නැතුව ජීවත් වෙන්න පුළුවන්. මගේ ශරීරයට හරිද? හැකියාව තියෙනවා මද්ද්‍රව්‍ය වලින් තොරව ජීවත් වෙන්න. හැබැයි හිතන්නකෝ මං හෙරොයින් පාවිච්චි කරන්න ගන්නවා කියලා. හෙරොයින් පාවිච්චි කරන ටික ගනිද්දී මගේ ස්නායු වල තියෙන නියුරෝන් අතර තියෙන සම්බන්ධතාවය නැති කරලා ඒ හෙරොයින් මගේ ශරීරයට අත්‍යවශ්‍ය අංගයක් බවට පත් වෙනවා. දැන් අද ලංකාවේ ඔය පොහොර සම්බන්ධයෙන් කතා කරොත් හරි. ලංකාවේ දැන් තියෙන ලොකුම ගැටුමනේ මේ ජෛව පොහොර සහ රසායනික පොහොර අතර තියෙන ගැටුම. දැන් ඉස්සර අපි ගත්තම ගොවීන්ට මම මේ කියන්නේ 40 කලින් ඉඳන් ලංකාවේ රසායනික පොහොර ආනයනය කරන්න කලින් ලංකාවේ ගොවීන් මීගස් වගා කරා.
මීගස් වගා කළේ මීගස් වලට වවුල ඇවිල්ලා වවුල මී යට කාලා මේවා මේ ගෝත්‍රිකය කියලා හිතන්න එපා. මේවා මේ ප්‍රබල සංකල්ප. හරිද? මී යට කාලා ඒ වවුලන්ගේ වසුරු හරහා අතිශය දැවැන්ත නයිට්‍රජන් ප්‍රමාණයක් කුඹුරු වලට ලැබිලා ගොවීන් පුදුම විදියට වගාබීම් කරා. පරාක්‍රම බෞද්ධතුමා කාලේදී මේ ඉල්ලුවේ නැහැ රසායනික පොහොර මේ ගොවීන් ඇවිල්ලා පරාක්‍රම බෞද්ධතුමනි මට දෙන්න රසායනික පොහොර මම ගොවිතැන් කරන්නේ නැහැ කියලා. ඒ කාලේ මිනිස්සු ගොවිතැන්පත් කරා. ඒව කරේ ෆුල් ඕගෑනික් කාබනික පොහොර හරහා. හැබැයි ඇය පැවසුවා 1977 දී මේ විවෘත ආර්ථිකයේත් එක්ක අපි විවෘත වෙනවත් එක්ක අපිට කාබනික පොහොර වෙනුවට රසායනික පොහොර එන්න පටන් ගත්තා. කිරිපිට නිෂ්පාදනය කළ කිරිපිට එන්න පටන් ගත්තා ලංකාවට. එතකොට මේකත් එක්ක අපි ඒ කෙරෙහි ඩිපෙන්ඩබල් වෙන්න පටන් ගත්තා. හරියටම මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙච්ච මිනිස්සෙක් වගේ. ඔබ කියනවා වගේ එකපාරටම නවත්තන එක නෙමෙයි කාරණාව. ටික අඩු කරන්න ඕනේ. ඒ කියන්නේ ඔබ කියන්නේ අපි මේක ඔබ කියන්නේ එක්තරා ආකාරයකට අපි සම්බන්ධතාව පවත්වාගෙන මේ එකපාරම නවත්තනවට වඩා ටික අඩු කරන්න ඕනේ කියන කාරණාවනේ. ඔබ කියන්නේ මේ කාබනික මේ රසායනික පොහොර ඇතුළු ඔය කිරිපිටි ගෙන්නන එක එකපාර නවත්තනවට වෙනුවට මේ ටික අඩු කරන්න කියන එකනේ. ඒක තමයි අපේ තර්කයන්නේ. හැබැයි හොඳට මතක තියාගන්න අපි ස්වයංපෝෂිත වෙන තරමට තමයි අපේ මුදලේ වටිනාකමක් ඇති වෙන්නේ සහෝදරයා. ඔබ කියනවා නම් අද ලංකාවේ රුපියලේ අගය බිඳ වැටලා නැහැ කියලා මම අභියෝග කරනවා මෙතනට ආර්ථික විශේෂඥවරුන් ගෙන්නලා කතා කරොත් ඔවුන්ගෙන් 100කින් ඇහුවොත් රුපියල බිඳ වැටලා කියලා ඔවුන්ගෙන් 100න් 100 දෙනාම කියයි අද ලංකාවේ මුදලේ යම්කිසි හරි අගේ බිඳ වැටීමක් වෙලා තියෙනවා කියලා. ඔබ කතා කරන්නේ ලොකු ඩිග්‍රී ගහපු පුද්ගලයොත් එක්ක මම කතා කරොත් ගොවියන්ගේ පැත්තේ ගොවියෝ ටිකක් තියාගෙන ගොවියෝ ටික කියයි අනේ මහත්තයෝ නිකන් ස්වාභාවික පොහොර ටික දැම්මොත් මේක රැකෙන්නේ නැහැ. මෙහි ඉන්නවා දැන් වෙනත් දේවල් විෂ පසට එකතු වෙලා තියෙනවා මේවත් එක්ක අපිට මේක කළමනාකරණය කරගන්න බෑ කියලා. දැන් ඔබ පවසනවා මේ අර ආනයනය කරන්න මිනිස්සු මේ ඇබ්බැහි වුණා කියලා වගේ දෙයක්. ඔබට මම මතක් කරොත් මේකට වැරද්ද දේශපාලඥයොත්ම දෙන කවුරුත් නෙමෙයි ශ්‍රී ලාංකිකයෝ. මම මතක් කරන්නම් ඉස්සර කාලේ උදේට ඉස්කෝලේදී දෙනවා කොළ කැඳ වීදුරුවක්. කොළ කැඳ වීදුරුව වෙනුවට පස්සේ ඉස්කෝල වලට දුන්නා කිරි පැකට් එකයි බිස්කට් එකයි. බිස්කට් එක වෙනුවට අපි කෑවේ තලප. ලංකාවේ මිනිස්සුන්ට කොළ කැඳත් අයින් කළා තලපත් අයින් කළා. බිස්කට් කියන්නේ පාන් පිටි කිරි ටික කියන්නේ යුරෝප් වලින් ගෙන්නන කිරි ටික. මේවලට ඇබ්බැහි කරේ කවුද? ඇබ්බැහි වුණේ කවුද? මෙහෙම බලද්දි මේක තනිකර දේශපාලන හවුල්ගත ලොකු ප්ලෑන් එකක්. ඇත්තටම කිව්වොත් මේක මේ අද ඊයේ පටන් ගත්ත එකක් නෙමෙයි. මේක ආදි කාලේ ඉඳන් පටන් ගත්ත ලොකු ප්ලෑන් එකක්. ඇත්තම කතාව කිව්වොත්. ඔව් එහෙම එකක් තියෙනවා. මොකද රට මේ අපේ රට ගත්තොත් ඉස්සෙල්ලම කරන්නේ අපේ මෙන්ටැලිටි එක වටනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අපේ රටේ ඉස්සර අපි අහලා නැහැ මේ මදුරුවා ඉන්නයි කියලා. මොකද උනේ මදුරු නිෂ්පාදනයක් වෙන රටක, ඒ කියන්නේ ඉන්දියාව වගේ රටක නිෂ්පාදනයක් ආවා. ඉතින් ඒ වගේ මදුරුවෝ මේ අපේ රටේ ඉස්සලා බෝ කරා. බෝ කරලා තමයි මේ නිෂ්පාදනයේ වෙළඳපළට ආවේ. ඕගොල්ලෝ බය වෙන්න එපා අපිට තියෙනවා දැන් ඒකට මේ විසඳුමක්. ඉතින් ඕගොල්ලෝ බලනවානේ දැන් හින්දි ෆිල්ම්ස් එහෙම බලනවානේ. ඔය ආදරණීය කතා වස්තු නමතක කරලා පොඩ්ඩක් ඔය දමිල වගේ මේව බලන්න. ඇත්තටම ඉන්දියාවේ තත්ත්වය පෙන්නනවා. එක හින්දි ෆිල්ම් මේ තමිල් ෆිල්ම් එකක පෙන්නනවා ඉස්සෙල්ලාම ඒ වගා විනාශ කරන්න පණුවෙක් බෝ කරනවා. පණුවව හදන්නේ මේ ලැබ් එක හදලා අර ගොවීන්ව මේ ඇත්තම නන්නත්තර කරනවා. ගොවීන්ට මුකුත් නෑ. මට හිතෙනවා අර අපිටත් අර සේනාදව ලැබුවා ඒ වගේ අපේ මොකක් ප්ලෑන් එකක් වෙන්න පුළුවන්. අනිත් එක මම පුංචි දෙයක් එකතු කරන්න කැමතියි. මේ දැන් මේ ලංකාවේ මේ රුපියලේ අගය ගැන කතා කරද්දී අතුරු මුදලේ වටිනාකමක් ගැන කතා කරද්දී දැන් කිරිපිටි ගෙන්නන්නත් විශාල මුදලක් යනවනේ. ඔව්. ඔබ දන්නවද මේ මම නෙමෙයි කියන්නේ මේක කියන්නේ ජීව විද්‍යා දේශක තිස්ස ජනනායක මහතා. එතුමා ශුද්‍ර ජීවීන් සම්බන්ධව අතිශය දැවැන්ත ඉහළ පරතරයට ඉගෙන ගත්ත පුද්ගලෙක්. ඔය කිරිපිටි කියන දේ ගත්තම විශේෂයෙන් නවසීලන්තය ආදී රටවල් වල කිරි නිෂ්පාදනයේදී ඔවුන් ඔය කිරිවල ෆැට්ස් ගත්තම හොඳම ෆැට්ස් ඒ ක්වොලිටි හොඳම කිරි ටික අරගෙන මුලින් මේ ඒගොල්ලෝගේ රටේ බෙදලා හයි හීට් එකක් යටතේ රත් කළා බටර් ටික ගත්තට පස්සේ අන්තිමේදී රොඩු වගේ ඉතුරු වෙනවා. ඒවා තමයි පාවිච්චි කරන්නේ මේ කිරිපිටි වගේ කිරිපිටි නිෂ්පාදනය කරන ඒ හරහා. මේවා තුල තියෙනවා කැන්සර් සෙල්ස්. හරිද? ලංකාවේ ඕනෑ තරම් ඉන්නවා කිරි ගොවියෝ. හයිලන්ඩ් එක තියෙනවා ඇතුළු තවත් ලංකාවේ ඕන තරම් මේ කිරි නිෂ්පාදනාගාර තියෙනවා. මේ ජාත්‍යන්තරව සිට මේ කිරි නිෂ්පාදනකරුවන් බලාගෙන ඉන්නේ ඔවුන්ගේ නිෂ්පාදන ලංකාවට ඇතුළත් කරන්න. එකක් ඒ හර ඔවුන්ට ඩොලර් ගලාගෙන එනවා. අනිත් එක ඒ හර අපේ දේශීය කිරිගොවියව එක්තරා ආකාරයක අඩපණ වීමකට ලක් වෙනවා. එකකින් අපි
එක්කෙනෙක් කෙරෙහි නිරත වෙනවා අනිත් එකෙන් අපිට ස්වාධීන නැගිටින්න බැරි වෙනවා. දැන් මේක මේ පොඩ්ඩක් මේ මාතෘකාවෙන් පිට යනවා වගේ මට තේරෙනවා. මේකේ මාතෘකාවට ආයෙත් ගේන්නේ. දැන් මේ කිරි පිටි කියලා කියන්නේ මේ එකම එක කතාවක් විතරයි. දැන් අපි දන්නවා කොටිම යට ඇඳුනොත් පිටරටින් ගෙනන ජාතියක් බවට පත් වුණානේ අපි. දැන් මිනිස්සු කියන පටන් ගත්ත යට ඇඳුනොත් දැන් අපිට අදින්න නැහැ කියලා. අපි ඇගලුම් කර්මාන්තය අපනයනය කරන ජාතියක් විදිහට අපිට ඒ වගේ තත්ත්වයක් උදා වුණා. සමහරවිට අපිත් මොන හරි එකතු කරමු කතාවල මේත් එක්ක. තමයි දැන් මේ කලින් වටේදී අපිට දැන් මුදල් ගැන කතා කරනකොට මුදල් ඉතුරු කිරීම සම්බන්ධයෙන් අහන්න ලැබුණා. හැබැයි මට ප්‍රශ්නයක් තියෙනවා. දැන් අද අපි රුපියල් 1000ක් ඉතුරු කරොත් දැන් ඉතුරු කිරීම හොඳ දෙයක්. ඇත්තට මම පිළිගන්නවා. හැබැයි ඒ 1000ට මම තව අවුරුද්දකින් ගන්න යනකොට වටිනාකමක් තියෙයිද? ඒ කියන්නේ දැන් මම කාර් එකක් ගන්න සල්ලි එකතු කරා කියලා හිතන්නකෝ. මගේ අතේ ලක්ෂ 30ක් තිබ්බා. හැබැයි ඒ ඉතුරු කරලා ඉවර වෙලා මම දැන් කාර් එක ගන්න ලෑස්ති කියලා හිතලා මම ඒක ගන්න ලෑස්ති වෙන මොහොත වෙනකොට හිතපු නැති විදිහට වාහන මිල ගණන් ඉහළ යනවා. එතන සිද්ධ වෙන්නේ මුදලේ වටිනාකම අඩු වීම. ඉතින් ආයෝජනය කියන දේ ඊට වැඩිය බුද්ධිමත් විදිහට මට නම් හිතෙන්නේ ඉතුරු කිරීමටම නොයා ඊට වැඩිය අපි ආයෝජනයක් කරන්න යමු වුණොත් මම හිතන්නේ ඒක මේ සාර්ථකයි. මොකද බැංකු පොතක දාලා ඉතුරු කරනවායි කියන එක ශ්‍රී ලංකාව වගේ රටකට ඇත්තටම ප්‍රායෝගිකමදි. මොකද අපේ රටේ ආර්ථිකය හරි විචලනය වෙනවා. එදා ඉතුරු කරපු රුපියල් 1000 අද වෙනකොට ඇත්තටම වටිනාකමක් නැති තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. අන්න එහෙම වුණාම අපිට ප්‍රශ්නයක් තියෙනවා. අපි බැංකු පොතට ගිහින් සල්ලි දාන එකේ වටිනාකමක් තියනවාද කියන එක. ඒකින්ද මම නම් හිතන්නේ අපි අලුත් ව්‍යාපාර අවස්ථා බිහි කරන එක නිෂ්පාදන ආර්ථිකයක් බිහි කිරීම තමයි මේකට කරන්න තියෙන විසඳුම. වෙන දේවල් හොයනවට වඩා. අතර මේ කතාව හැදී මේ අපිට ගැටලුව ආව ඇත්තටම ශ්‍රී ලංකානු රුපියල අවභාව. එහෙම නැත්නම් මේ මුදලේ වටිනාකම අඩු වෙලාද නැද්ද? මෙහෙම බොහොම අපූර්ව කතිකාවතක් ගොඩනගුණා. මම හිතන්නේ අවසාන වශයෙන් මේ කතිකයෙන් 4 දිනකට ඉතුරු වෙලා ඇති. ඔබට පණිවිඩයක් දෙන්න. ඔබ මොන විදිහටද මේ මුදලේ වටිනාකම එහෙම නැත්නම් රුපියලේ වටිනාකම පිළිබඳව ඔබ දරන මතයත් එක්ක මේ තරුණයන් 4 දෙනාගේ අවසාන නිගමනයන් 4 අපි සාකච්ඡා කරලා බලමු. උන්ට මොකද්ද ඔබට දෙන්න තියෙන පණිවිඩය කියලා. සනිතු. ඔව් සේවිං සහ ඉන්වෙස්ටිං මේ තියෙන ප්‍රධාන මාධ්‍ය දෙක අනිවාර්යයෙන්ම අපි ඔබ මුලින් මුදල් ආයෝජනය කරන කලින් මම දැනුවත්ව ඔබ ආයෝජනය කරන්නේ කුමක් සඳහාද? ඒ දේ මුලින් දැනගන්න. ආයෝජනය කරන්නේ මොකක් කියලා දන්නේ නැතුව ආයෝජනය කරන පළියට ඔහෙ ගිහලා ආයෝජනය කරලා මුදල් නාස්ති කරගන්න එපා. සහ සේවිංස් කරලා හොඳ කැපිටල් එකක් හදාගෙන ඉන්වෙස්ට් කරනවා නම් ඉන්වෙස්ට් කරන්න. මොකද ඉන්වෙස්ටිං වලදී රිස්ක් එකක් ගන්න ඕනේ. ඒ රිස්ක් එක ඔබ අනිවාර්යෙන් ගත යුතුයි. ඒ ඉන්වෙස්ටිං වල රිස්ක් එකත් අරගෙන ඔබ ඔබේ ව්‍යාපාර හෝ ඔබේ සිහිනකර ඔබ ගමන් කරන්න. මුලින් ඉතුරු කිරීම හරහා ශක්තිමත් වෙන්න. පස්සේ මුදල් ඉන්වෙස්ට් කරන්න පටන් ගන්න හරි දැනුමක් ඇතිව. සමාන. මම හිතනවා මෙහෙම දැන් මුදල් ගැන කතා බහ කරනකොට අපි ඉතුරු කිරීම ගැන කතා කරා ආයෝජන ගැන කතා කරා මේ කොහොම හෝ වේවා මේ රටේ බඩු මිල වැඩිවීම කියන එක වැඩි වශයෙන් බලපාන්න පුළුවන් එදිනදා කියන්නේ දෛනික වැටුප් ගන්න මිනිස්සුන්ට එහෙම නැත්නම් රාජ්‍ය සේවකයන්ට විශ්‍රාමිකයන්ට ඒ වගේම සල්ලි ඉතුරු කරන මිනිස්සුන්ට මේ දේ ගොඩක් තදින් දැනෙන්න පුළුවන් ව්‍යාපාරිකයන්ට මේ බඩු මිල ඉහළ යාම සහ මුදලේ වටිනාකම අඩුවීම කියන දේ දැනෙනවට වඩා සාපේක්ෂව සාමාන්‍ය අර වැටුප් ගන්න මිනිස්සුන්ට දැනෙනවා වැඩි. ඒක නිසා අපි දැන් රාජ්‍යයක් විදිහට හෝ වේවා සාමාන්‍ය ජනතාව හෝ විදිහට වේවා අපි කල යුත්තේ සැපයුම් කරුවන් දිරිමත් කරන්න ඕනේ නිෂ්පාදන කරුවන් දිරිමත් කරන්න ඕනේ. ඒ තුළ රට තුළ ස්වයංපෝෂිත ආර්ථික රටාවක් සහ රට තුළ ස්ථාවර ආර්ථික මට්ටමක් ඇති කරොත් අපිට පුළුවන් මේ රුපියල කියන අගය ලෝකයේ ඩොලර් එක ඉස්සරහා එම නැත්නම් ලෝකයේ අනිත් මුදල් ඒකක ඉදිරියේ බාල්දු වෙන එක වළක්ව ගන්න සරලවම කිව්වොත්. රසංජිත. අපේ මේ හැම කතිකයකම ඇත්තම ටෙක්නිකලි පොයින්ට්ස් කතා කරනවා. මං කතා කරන්න කැමති අපි කවුරුත් හිතන්නේ නැති අපිට හිතන්න ඕන මාතෘකාවක් ගැන. අපි දැන් හැම කෙනාම කියනවානේ මේ මුදල වටිනවා රුපියල අවපාත වෙලා මුදල් වටිනවා එහෙම කියලා. දැන් ඉස්සර කාලේ අපි ගත්ත අපේ ආගමික ශාස්ත්‍රවරුන් අපිට ඉන්නවානේ. ඒ අය පවා ඔවුන්ගේ ඉගැන්වීම් වලදී අපිට උගන්වලා තියෙනවා ඔබ උපයන දෙයින් කොටසක් ඉතුරු කරන්න. උපයන දෙයින් කොටසක් ගිලන් වූ පසු භාවිතයට වෙන් කරන්න. ඉන්පසු ඔබට යම් කෙනෙකුට උදව් කරන්න පින්දහමට යමක් ඉතුරු කරන්න. ඒ ඊට පසු ඉතුරු වෙන කොටස ඔබේ හරියට පාවිච්චි කරන්න ඕන වියදම් කළ යුතු ස්ථානයේදී පමණක් එය වියදම් කරන්න කියලා. ඉතින් මම හිතන්නේ මේ අද ඊයක නෙමෙයි මේ අපි උපයන දෙයට වටිනාකමක් දෙන්න කියලා අපේ ආගම් වලින් පවා කියලා තියෙනවා. මොකද අද අපි ගත්තොත් අපි ගොඩක් අය ණයබරින් මිරිකිලා ඉන්නවා. හරියට වියදම් කරන්න දන්නේ ඉසුළු අතේ අපි වියදම් කරනවා. ඔය ආයෝජන මොන දේ ගැන අපි කතා කරත් ඉස්සෙල්ලා අපි අපේ බුද්ධි මට්ටම
අපි හැදිලා ඉන්න ඕනේ. ඒ කියන්නේ අපි දැනගන්න ඕනේ අපිව පෝෂණය කරන්න. අපේ හැම වෙලෙම කෙනෙක් මත ඩිපෙන්ඩන්සි එකක් නැතිව ජීවත් වෙන්න. මොකද අද අපේ රට ගොඩාක් ඩිපෙන්ඩ් වෙන වෙන රටවල් එක්ක. ඒ හින්දානේ අපේ රටට මේ වගේ දේවල් වෙලා අපිටත් මේ මානසිකත්වයමයි තියෙන්නේ. අපි එයින් මිදෙන්න ඕනේ. ඒක කතිකේ කතා කරා think out of the box. ඔව් එහෙම හිතන්න ඕනේ. ඒකයි අපි පිට රටවල් වලට එයා හොඳයි එයා ඇයි බැරි මම හොඳයි කියන්න. අපි හැමෝම අපේ ජීවිත ඉස්සෙල්ලා පල්ලෙහාට දානවා. මට බෑ මෙයා පුළුවන්. රශ්මික මගේ තියෙන අවසාන නිගමනය තමයි ලංකා මිනිසුන්ට තාක්ෂණය උගන්නමු out of the box හිතමු කොරියාව වගේ ගේම්ස් හදමු ගරේනා ලෝකේ පාලනය කරන ගේම් අයිතිකාරයෙක් ලොකු මුදලක් උපයනවා ඒ වගේම e-sports ඒ වගේම මාක් සකර්බර්ග් ඒ වගේ අපි දේවල් කරමු අලුත්ම දේවල් ලංකාව තුල හදමු අපි ඒ කාලේ පැරණි ක්‍රමයකට වගේ ආනයනය නවත්තලා අපනයනය නවත්තලා මෙහෙම කතා පැත්තකින් පොඩ්ඩක් තියාගෙන ඒ ටිකත් හිමීට කරගෙන අපි out of the box හිතලා වෙනස්ම දෙයක් කළා අපි entrepreneurs වෙමු ඒක තමයි මගේ තියෙන අවසාන නිගමනය මුදලේ වටිනාකම වැඩි කරගන්න තියෙන ගානට වඩා හොඳයි බොහොම ස්තුතියි අද මේ කතකයින් 4 දෙනා එක්ක අපි කතා කරේ value of the money. ඇත්තටම මුදලේ වටිනාකමට මොකක්ද වෙලා තියෙන කරුණ පිළිබඳව. එතනදී විවිධ විදිහ අදහස් වුන් අතරින් ඉදිරිපත් වුණා. ඇත්තටම අපි මේ මුදල කියලා මෙතනදී අදහස් කරේ ඔබෙත් මගේ අතේ එහෙම නැත්නම් ඔබේ පසුම්බියේ තියෙන මුදල විතරක් නෙවෙයි. ඔබේ බැංකු ගිණුමේ තියෙනට පුළුවන් එහෙම නැත්නම් භාණ්ඩාගාර බිල්පත් වල මේ ඕනම තැනක තියෙන මුදල් වෙන්නට පුළුවන්. එහි මුදලේ වටිනාකමට මොකක්ද සිද්ධ වෙලා තියෙන්නේ කියලා. මේ කතිකෙන් 4 දෙනා එක මේ කරපු කතා බහ තුලින් ඔබට වැටහෙන්නට ඇති මේ මුදලේ වටිනාකම අපි ඉහළ නංවා ගන්නට අවශ්‍ය නම් අපි අද මේ කතා කරන ඩොලර් හිඟය අපේ ශ්‍රී ලංකාවට ඩොලර් නැහැ මේ ප්‍රශ්න හැම එකටම විසඳුම් අපි අතරම තියෙනවා. අපිට පුළුවන් නම් ශ්‍රී ලංකාවේ නිෂ්පාදනයේ ඉහළ නංවන්න සැපයුම්කරුවන් දිරිගන්වන්න ශ්‍රී ලංකාව තුලින් අපනයන බොහොම ජාත්‍යන්තරයේ ඉහළ තැනකට අරගෙන යන්නට ආනයන කෙමෙන් අඩු කරලා අපනයන වලට ප්‍රමුඛතාවයක් දෙන්නට අපි අද මේ කතා කරමු මුදලේ වටිනාකම පිළිබඳව තියෙන ගැටලු වලට බොහොම නිතරේදී අපිට විසඳුම් හොයන්නට හැකියාව තිබෙයි විසඳුම් අපිට ලැබෙයි ඒ සඳහා ඔබ ඉතුරු කරන්න ආයෝජනය කරන්න ඒ වගේම ඔබ නිලධාරියෙක් නම් ශ්‍රී ලංකාවේ ආර්ථිකය නගා සිටවන්න අවශ්‍ය හැකි සියලුම වගකීම් දරන්නට අපිත් එක්ක එකතු වෙන්න බොහොම ස්තුතියි ඔබ සියලු දෙනාටම නැවත වරක් සීතල ඊතල වැඩසටහනෙන් රටේ ප්‍රශ්නයක් පිළිබඳව